රෝමි? හැලෝ තාත්තා කියන්න. මල්ලි කතා කරාද? මල්ලි? අද? නෑ. ඒ අඩු මොලේට බයික් පිස්සුවක් ගහලා එපාර. තව රුපියල් 50,000ක් අඩු අලුත් බයික් එකක් ගන්න. උඹෙන් සල්ලි ඉල්ලයි. දෙන්න එහෙම නෑ හොඳේ. අයියෝ තාත්තා මල්ලි සල්ලි ඉල්ලද්දි කොහොමද නොදී ඉන්නේ? පිස්සුද උඹට? ඒ යකා බයික් එකෙන් කොහේ හරි ගිහලා අතපයක් කඩාගත්තොත් එහෙම මං එපා බෙහෙත් කරන උඹ නෑනේ ලංකාවේ. දීලා එහෙම අහුවෙන්නේ නෑ මට. ඉතින් මං ගාව සල්ලි තියෙනවද කියලා අහපුවම මොකද කියන්නේ? එයා දන්නවද මං ගාව සල්ලි තියෙනවයි කියලා? මොකක් හරි හේතුවක් කියපන්. ඔය යකා වීඩියෝ කෝල් එක ගන්නෙ. උඹට කෝල් එක ආපු ගමන් උඹ කියපන් උඹේ කම්පියුටරේ මයික් එක වැඩ නෑ කියලා. එතකොට කතා කරන්න බෑනේ. මොකක් හරි කියලා ඒ වගේ මග ඇරලා තියපන් ෆෝන් එක. අනේ තාත්තේ. අනේ කියන්නේ? හෙලෝ අක්කේ. අනේ අක්කේ මේ නිකන් බොරු කරන්න එපා. ආ දැන් එකපාරට මයික් එක වැඩ කරන්නේ නැතුව ගියා. අම්මා මං ඔයාගේ අලුත් ක්‍රීම් එක කොමඩ් එකට දාලා ස්ලයිම් හැදුවා. මොකද්ද ඇහුණා? කන තියලා බලමු. විශාල කරදරයක් වුණා නේ මේක. ඈ? ඒක කලවම් කරේ ඔයාගේ බ්‍රෂ් එකෙන්. හරි ලස්සනයි. මොකද්ද ඇහෙනවනේ? ඕකේ. රොමි මට අල්ලපු ගෙදර කීසත් එක්ක සම්බන්ධයක් තියෙනවා. මට ඔයාව ඩිවෝස් කරන්න ඕන. ඔයා ඒකට කැමති නැත්තම් දැන්ම කියන්න. ආ ආ මට ඇහෙන්නේ නෑ. කලින් කියන්න එපා. ෂිට් මොකුත් ඇහෙන්නේ නෑ. ආ ඔයා මොකුත් කියන්නේ නෑ කියන්නේ ඔයාට අවුලක් නෑනේ. Are we good? ඇත්තටම මයික් එක කැඩිලා වගේ. අයියේ මං ඔයාට කියන්න හිටියේ අද උදේ ඉඳන් ඔයාගේ ලැප් එකෙන් සවුන්ඩ්ස් මුකුත් ඇහෙන්නේ නෑ. මං හිතන්නේ සවුන්ඩ් කාඩ් එක ගිහිල්ලා වගේ. ඔයා එළියට යනවා නම් ඔක කාට හරි හදන්න දෙන්න. මොකක්? එතකොට මේකේ සවුන්ඩ් එක නැද්ද? වීඩියෝ කෝල් එක එහා පැත්තේ කියන එක අපිට ඇහෙන්නේ නැද්ද? චන්ද්‍රපාල චුල්ලි පුල්ලි මෙහෙ එනවා. එකෙක් මගේ බ්‍රෂ් එක දැම්මලු කොමඩ් එකේ එකෙක් මාව ඩිවෝස් කරන්න ඕන.